අයිබෝවන් සුබෝදැස්සනක් වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔබ එකතු වෙන්නේ 7 වෙනි පැය සමගින් අපි අද දවසෙත් කතා කරන්න සූදානම් විශේෂිත පුද්ගලයෙකු සමග. දැන් මේ මොහොත වන විට අපි දන්නවා දැන් මේ දවසෙත් අපේ රටෙන් කොරෝනා ආසාදිත මරණ 47ක් පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. සමගින් අපේ රටේ මරණ ප්‍රමාණය සමස්ත මරණ සංඛ්‍යාව 1789ක් දක්වා ඉහළ යනවා. රටේ වගේම ලෝකයේ තියෙනෙත් කොරෝනා පිළිබඳව යුද්ධයක්. රටේ විවිධ කාලවකවානුවල අපි දැක්ක විවිධ සිදුවීම් පිළිබඳව වාර්තා වෙනවා. දැන් මේ අපේ රටට මොකද්ද වෙගෙන යන්නේ, ලෝකයට මොකද්ද වෙගෙන යන්නේ, මේ හැම දෙයක්ම යුද්ධයක් විදිහට හඳුන්වන්නත් පුළුවන්. ඒ යුද්ධයත් අපි ජයග්‍රහණය කළ යුතුමයි. අපි අද දවසේ 7 වෙනි පැය මැදිරියට එකතු වෙන විශේෂිත ආරාධිතා පිළිබඳව හඳුනා ගනිමු. දැන් මේ සියලු වටාපිටාව නිර්මාණය වෙන්නේ විශේෂයෙන්ම අපේ රට පිළිබඳව ජාත්‍යන්තරයේ වැඩියෙන් කතා කරන්න කටයුතු කරන්නේ බොහෝ දෙනෙක් කියන විදිහට දැන් 2009 අවුරුද්දේදී එල්ලවෙච්ච පාස්කු ප්‍රහාරයත් ඒකට හේතුවක් වුණා. ඉන්න අනතුරුව ක්‍රමක්‍රමයෙන් අපේ රටේ අර තිබාන ආරක්ෂිත බව විශේෂයෙන්ම රණවිරුවන්ට ඒ කාලේ යුද අපරාධ චෝදනා පිළිබඳව ඒ චෝදනා එල්ල වෙලා තිබ්බ. ඒ පිළිබඳවත් ලෝකේ කතා බහ කළා. මේ හැම දෙයක්ම රටක් විදිහට අපි කළමනාකරණය කරගන්නේ කොහොමද? විශේෂයෙන්ම දැන් අපට කොරෝනාව පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්න සිද්ධ වෙලා තියෙනවා. අයහපත් කාලගුණී බලපෑම් එල්ල කරනවා. ඒ ASCII එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ සිදුවීම මේ හැම දෙයක්ම සාර්ථකව කළමනාකරණය කරගන්නට රජයට සිද්ධ වෙලා තියෙනවා. මේ හැම දෙයක් ගැනම අපි කතා කරන්න සූදානම්. මේ සියලු දේවල් යුද්ධයක් නිසා යුද්ධයට මුහුණ දුන්නු අභිහිත රණවිරුවෙක්ව අපි අද දවසේ 7 වෙනි පැය මැදිරියට එකතු කරගත්තා. අපි හඳුනා ගනිමු කවුරුන්ද කියන වගේ. එතුමන් නීතිඥ මේජර් අජිත් ප්‍රසන්න මහත්මයා. සුබෝදැසනක් ඔබතුමාට. සුබෝදැසනක්. හරි. ඔබතුමා ගැන කතා කරනකොට මේ රට අනතුරට යනවා නම් ඒ වෙනුවෙන් පෙනී හිටින හැම වෙලාවෙම රට වෙනුවෙන් කතා කරන අභිහිත විරුවෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ නිසාමයි මේ හැම කාරණාවක් ගැනම කතා කරන්න ඔබතුමන්ව අපි අද 7 වෙනි පැය මැදිරියට එකතු කරගන්නේ. අපි ආරම්භයක් විදිහට කතා කරමු දැන් පාස්කු ප්‍රහාරය පිළිබඳව. විශේෂයෙන් මේ කාලේ නැවතත් කතා බහට ලක්වෙන මාතෘකාවක් බවට පත් වෙලා කොරෝනාව රටේ බොහෝ දෙනෙක්ගේ ප්‍රධාන මාතෘකාව වෙද්දී පාස්කු ප්‍රහාරයත් ඒ හා සමානව අපි දැක්ක පහුගිය දවස්වල විශේෂයෙන්ම කාදිනල්තුමන් මැල්කම් රංජිත් කාදිනල් හිමිපාණන් මාධ්‍ය හමු පවත්වලා දවසින් දවස මේ පිළිබඳව තොරතුරු කියනවා. තවමත් මහමොලකරුව අල්ලලා නැහැ. මේ ජනතාවට හරි සාධාරණයක් ඉෂ්ට වෙලා නැහැ. මොකක්ද ඔබතුමා මේ හැමදේම මේ සිද්ධ වෙන දේවල් දකින්නේ කොහොමද? ඔව් ඇත්තටම කාදිනල්තුමා කියන්නේ කතෝලික ආගමික ජනතාවගේ නායකයා. ඒක සුවිශේෂී තනතුරක්. එතුමා පාප් ධූරය පුරපාඩු වෙච්ච වෙලාවේ ඒකටත් නම් කෙරෙච්ච තරඟෙට නම් වුණ උතුමාණන් වහන්සේ. ඒක නැත්ත කතා. ඉතින් ඒක හරියට අපි ගත්තොත් එහෙම අපේ මල්වතු අස්කිරි නායක හාමුදුරුවෝ. ඒ තනතුරක් ඒ වගේ. හැබැයි අපි දැකලා නැහැ මල්වතු අස්කිරි නායක හාමුදුරුවෝ මාධ්‍ය සාකච්ඡා තියෙනවා. එහෙම තියන්නේ නැහැ. අතිශය කලාතුරකින්. නමුත් අපේ කාදිනල්තුමා මේ මෑතකදී මුලදී අර හදිසියක් වුණා. දන්නවා පාස්කු ප්‍රහාරයෙන් පසුව රට තුල ලොකු කලබගෑනියක් වුණා. ඒ කියන්නේ කතෝලික ප්‍රජාව කිප්පිලා ගැටුම් ඇති වෙන්න තිබ්බ වෙලාවේ එතුමා ඉතාම වැදගත් රාජකාරියක් කරා. රට වෙනුවෙන් ජාතිය වෙන අපේ ගොඩාක් ගැටුම් නැති කරා. මම කැප වෙන්නම් නවත්තන්න. මේක නෙවෙයි වෛරය මේක සංසිඳෙන්නේ නැහැ කියලා හරි අභීත ප්‍රකාශයක් කරා. අපි ඔක්කොම අගය කරා. හැබැයි පසු අවස්ථාවක අපි දැක්කා සජබ මන්ත්‍රී හරින් ෆර්නෑන්ඩු පාර්ලිමේන්තුවේදී කරපු ප්‍රකාශය. හරින් එළියේදී කිව්වා මම පාර්ලිමේන්තුවේදී කියන්න. මේ පාර්ලිමේන්තුවේ තියෙනවා පාර්ලිමේන්තු වරප්‍රසාද. ඒක පාවිච්චි කරලා ප්‍රකාශයක් කරා සර් තමයි මේක මුල ඉන්නේ කියලා. එහෙම හැංගවෙන්න. කියන්නේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමයි මහමොලකරු කියලා හැංගවෙන්න ප්‍රකාශයක් කරා. මේ මොකක්වත් සාක්ෂි නැහැ. නිකන් කිව්වා. දැන් ඔය කතාවම ගුරුනාගල මන්ත්‍රී අශෝක අබේසිංහ මහත්තයා මේ පුංචි රැස්වීම කියලා අන්තිමට එතුමාට සිද්ධ වුණා කියන අනේ නෑ මටත් මේ කෙනෙක් කියපු එක මම දන්නේ නෑ මට සාක්කිත් නෑ කියලා CID එකට කිව්වා. ඊට පස්සේ හරින් ෆර්නෑන්ඩු ওই කතාව කිව්ව විතරයි එකපාරට අසනීප වුණා. දවස් ගණනාවක් ඉස්පිරිතාලේ. නේ? ඔව්. නැජ දකින්න නැතිනේ. ඉතින් මේ දැන් ඊට පස්සේ මේ එකපාරට ආපහු ඇවිල්ලා නෑ. මහා මොලකරු අපි දන්නේ නෑ මේකේ දේශපාලන වාසිය ගත්තේ කවුද කියන මේ කතන්දර සිරිල් ගාමිණී පියතුමත් එක්ක වාඩි වෙලා
මේ කතා කරනවා අපිට සැකයි. හරි ඔබතුමන් කියන කාරණාවත් එක්ක දැන් සමාජයේ කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු විවිධ ප්‍රකාශ කරනවා. සාමාන්‍ය මිනිස්සෙක් ප්‍රකාශයක් කළා නම් මේ වගේ තත්ත්වයක් නෙවෙයි තියෙන්නේ. නීතිය එක හා සමාන නැද්ද? මේ වගේ ප්‍රශ්නිකුත් එනවා. ඔව් මෙහෙමයි. දැන් එජාප ආණ්ඩුව එජාප යහපාලන ආණ්ඩුව පවතිද්දිනේ මේක උනේ 2019 අප්‍රේල් 21. ඉන්නතුරු තිබෙන පාර්ලිමේන්තු තීරණකාරක සභාව. ඔකේ වාඩි වෙන්නේ කවුද? රවි කරුණානායක මහත්තයලා. සරත් ෆොන්සේක ආරක්ෂාව සම්බන්ධ විශේෂඥයා. නේ? ජවිපේ මේ නලින්ද ජයතිස්ස මන්ත්‍රීතුමා. හරි. එතකොට ඒකේ හිටියව රවුෆ් හකීම් මහත්තයා. මේ ලොකු කට්ටිය ආශු මාරසිංහ මහාචාර්යතුමා. මේ කට්ටිය ඔක්කොම කතා කරානේ. නේ? එතකොට මේගොල්ලෝ කිව්වද මහා මොලකරුවෙක් ගැන? මහා මොලකරුවෙක් හොයන්න ඕනේ කියලා කිව්වද? මම මේ අදෝදේ එන්න කලින් ඒක ගැන කිව්වා. මේක කියනවා මෑ මේකේ මූලිකය සාරාංශී. ඒකේ තියෙන එහෙමයි. ඒ කට්ටිය එකතු වෙලා කියන්නේ සාක්ෂි විමසලා හරි. ඒකෙදි හරින් ෆර්නෑන්ඩෝ මහත්තයා දන්නවනම් අශෝක අබේසිංහ මහත්තයා දන්නවනම් මහා මොලකරුවෙක් ගැන කියන්න තිබ්බනේ කියලා. කවුරුත් සාක්ෂි දුන්නාද එහෙම එකක් ගැන? කාගේ බාධාවක් තිබුණාද? ඒගොල්ලන්ගේ ආණ්ඩුව ඒ කෙලිම කියන්නකෝ. මෙන්න සාක්ෂි තියෙනවා මෙන්න දුරකථන ඇමතුම් තියෙනවා මෙන්න තියෙනවා මෙන්න මෙයා තමයි මහා මොලකරු. නෑ. හරි එහෙම මොකක්වත් නෑ. හැබැයි එහෙම තියලා අර පාර්ලිමේන්තු වරප්‍රසාද පාවිච්චි කරනවා. අශෝක අබේසිංහ මහත්තයා දැනගත්ත වැඩේ අවුත්. දැන් ඉතින් මේක මට දරා ගන්න බෑ මේලා මේකයි කියලා අනේ එයා ඉතින් සමාව අරගෙන මගේ අතින් කියවුණා ඉවර කරා. දැන් මේ එළිය කවුරුත් මේක ගැන කතා කරන්නේ නෑ. හැබැයි ඒකට පාවිච්චි කරනවා මේ සම්බන්ධව CID එකට ගෙනල්ලා ප්‍රකාශයක් කරන්න බැරි කට්ටිය. කාදිනල් තුමාව බෑනේ CID එකට ගෙනල්ලා. එතකොට කියන්නේ කතෝලික ප්‍රජාවට මෙන්න ඔබේ නායකතුමාව ආගමික නායකයින්වත් CID එකට කැඳවනවා දැන්. දැන් අහන්නවත් බැරි මට්ටමට හදන්න ලස්සන්ට සිරිගාමිණී පියතුමත් එක්ක වාඩි කරවලා දැන් කියනවා මේ සැකයි. මොකක්ද ඒකට ඒගොල්ලන්ගේ පදනම? දැනට මේ සතියකට විතර කලින් විශ්‍රාම ගිය නීතිපතිතුමා දප්පුලද ලිවේරා මහත්තයා අවසන් මොහොතේ කියපු ප්‍රකාශය. කියනවා මට මේ පාස්කු ප්‍රහාරයේ වගකියුත්තන්ට අධිචෝදනා නගලා නඩු පවරන්න මේ සාක්ෂි තවම අනාවරණය කළා නැහැ පොලිසිය කියලා. පොලිස්පතිතුමාට කියන ඕගොල්ලන්ගේ සාක්ෂි මදි. කියන්නේ කොච්චර කාලයකට පස්සේද කියන්නේ? මාස ගණනාවකට පස්සේ අවුරුද්දකට විතර කිට්ටු කරලා තමයි මේ කතාව කියන්නේ. මේ යන්න දවස් දෙකක් තියලා කියනවා සාක්ෂි මදි මට ඒ නිසා නඩු පවරන්න බෑ. ඊට පස්සේ කියනවා එතුමා මේකේ මේ කුමන්ත්‍රණයක් තියෙනවා. ඔන්න ඔය වචනේ අල්ලගත්තේ. කාදිනල්තුමා කියන මේ නීතිපතිතුමත් කිව්වනේ කුමන්ත්‍රණයක් කියලා. කුමන්ත්‍රණයක් තියෙනවනේ නන් දෙයියනේ. කුමන්ත්‍රණයක් නැත්තම් එක දවසේ 6-7 පොලක එක වගේ පුපුරව ගන්න බෑනේ. කුමන්ත්‍රණ නැතු. කතා බහක් නැතුව කොහොමද කියන්නේ එහෙම පුපුරව ගන්න? කුමන්ත්‍රණයක් තිබුණා. ඉතින් ඒක ඇත්ත. හරි. කොහොමද කුමන්ත්‍රණ උනේ? දැන් කාදිනල්තුමා මන් දන්නේ මේක බලාගෙන ඉන්නවද කියලා සිරිල් ගාමිණී පියතුමා බලාගෙන ඉන්නවද කියලා. සමහර ලාවට මේ දප්පුලද ලිවේර මහත්තයා බලා මන් දන්නේ නැහැ. හැබැයි මේ සිද්ධි දාමයක් තිබ්බනේ. සිද්ධි දාමය. මේ කුමන්ත්‍රණයේ මුලට ගත්තොත් අපිට කියන්න වෙන්නේ 2014 අග. 2014 අග බේරුවල සිදුවෙච්ච සිදුවීම්. ඉතාලම පැහැදිලි. එතකොට මොකද්ද මෙතන උනේ? ඒ බේරුවලදී ඔබ දන්නවා චම්පික රණවක දැන් ඉන්න දැන් මේ චම්පික රණවක മന്ത്രിවරයා මේ ඒ වෙලාවේ හැසිරෙච්ච ආකාරය අන්තිම කාලේ බලන්නකො හලාල් කියලා තියෙනවා මේ හලාල් වර්ජනය කරන්න ඕනේ. හොඳයි අපිට මොහොතක් දෙන්න අපි වෙලාව බලමු. කතා කරමින් ඉන්නේ නීතිඥ මේ ජාජිත් ප්‍රසන්න මහත්මයාත් එක්ක. අර ඔබතුමන් කියපු කාරණා අපි හැමදේටම මුල බේරුවල. ඔව්. බේරුවල තමයි ඒ වෙනකොට සහරාන්ලා පටන් අරගත්තා වගේ. සහරාන්ලා ඒ වෙනකොට ලොකු අපරාධ කළ තිබුණේ නැහැ. ත්‍රස්තවාදී ක්‍රියා කළ තිබුණේ නැහැ. මිනි මරලා තිබුණේ නැහැ. හැබැයි සහරාන්ලා අර මතවාදයක් ගොඩනගෙනවනේ. ඔබ දන්නවා වහබ්වාදය කියන්නේ. ඒක සාමාන්‍ය මුස්ලිම් අර සූෆි මුස්ලිම් වරුන්ගේ සාම්ප්‍රදායික මුස්ලිම් ඉගැන්වීම් වලට එහා ගිය ඒ කියන්නේ අපි කියන කුරානයේ ඉගැන්වීම් විකෘති කරලා ඒක වෙනම අන්තවාදයක් දක්වා ගෙන ගිය එකක් නේ. ඒකට මද්රසා පාසල් වල බලපෑමත් එක්ක යම් අපි පටන් ගත්ත විතරයි ඒගොල්ලෝ වැඩි. එතකොට ත්‍රස්තවාදී ක්‍රියා වෙලා තිබුණේ. හැබැයි මේ සහරාන්ලට මූල බීජ සැපෙව්ව බේරුවල. ඊළඟට අම්පාර ඊළඟට දිගන ගින්තොට මේ සිද්ධිදාමේ බලන්නකෝ ජිනීවා වලදී යනවානේ දිගන ගිනි ගන්නවා හරිනේ මේවනේ පෙන්වන්නේ එතකොට දෙමළ අන්තවාදී නැත්නම් LTT ඩයස්පෝරාව පාවිච්චි කරනවා දිගන ගිනි ගැනීම පෙන්වන්න ජිනීවා වලදී මෙන්න මුස්ලිම් ජනතාවට ගහන හැටි ඒගොල්ලෝ සුළුතරයක් අපිටත් ගහුවේ මේව තමයි දැන් මේක කොහොමද ආවේ
ඒ තමයි ඉතා වගකීමක් ඇතුව කියන්නේ. චම්පික රණවකගේ මොන කරුමයකටද මන් දැන් තියෙනවා කියලා කියනවා එයාගේ මේ කේන්දරේ රාජයෝගය. දැන් මෙයා හිතනවා මට රජ වෙන්න පුළුවන්. එයා බැලුවා අර මහින්ද මහත්තයලත් එක්ක ඉඳලා එතන රජ වෙන්න බෑ මට ඉඩක් නෑ එතන. එහෙනම් මේගොල්ලන්ව පරද්දන්න. පරද්දලා ශක්තිමත් නොවන නායකයෙක්ව පත් කරලා එයාගේ ඇවෑමෙන් එතනට එන්න. ඒකනේ උත්සාහය තිබ්බේ. මුලින් උත්සාහ කරා එයා අපේක්ෂකයා වෙන්න නමුත් බැරි වුණා. මෛත්‍රීපාල සිරිසේන මහත්තයා දාලා එතකොට ඒකට අවශ්‍ය කරන ප්‍රධාන දේ තමයි 2009 යුද්ධ දිනලා 2010 2015 අතර දැවැන්ත ආර්ථික සංවර්ධනය කළා රට දැවැන්ත ආර්ථික පිම්මක් පනින්න මහා විශාල වැඩ කොටසක් කරපු රාජපක්ෂලා හොරු කියලා. රාජපක්ෂලට බෑ කියලා රාජපක්ෂලා හොරු මේක පෞල්වාදය කියලා මිනිස්සු අතර මතවාදයක් ඇති කරන ගමන් යටින් ඊට අමතරව ඒගොල්ලෝ දැක්කා රාජපක්ෂලා පරද්දන්න නම් කතෝලික සහ මුස්ලිම් ඡන්ද අවම කරන්න. එච්චර. ඒ කුමන්ත්‍රණයෙන් තිබ්බේ. ඒක නිසා තමයි හලාල් කතන්දරයක් අරගෙන විවිධ ස්වාමින් වහන්සේලා ඒ ඇම්ම තියෙන සිංහල බෞද්ධයෝ ටික පාවිච්චි කරලා බේරුවල ගැටුමක් ඇති කරා. හරිනේ. ඒක ඊට පස්සේ එතනින් නැවතුන්නේ නැහැ. ඒක පාවිච්චි කරලා එළියට බැස්සා ආණ්ඩුවේ. වැඩේ කරලා ඉවරලා එළියට බැස්සා. බලලා ඒ ගැටුම හරහා ඇතිවෙච්ච මුස්ලිම් ජනතාව සහ කතෝලික ජනතාව අතර තිබිච්ච බියසක සංකා පාවිච්චි කර ඡන්දෙදී 2015 ජනාධිපතිවරණයේදී මෙන්න මේගොල්ලෝ ආවොත් රාජපක්ෂ ආවොත් ආපහු බලහට ගහනවා. එකතු වෙලා කාත් එක දැන් හලාල් එපා කියපු මේ නසරස්ථානයක් ඇති වෙනවයි කියලා කියපු හරි කාත්තන් කුඩිය වෙනම කලාපෙ දෙනවයි කියපු චම්පික එකතුනේ කාත් එකද රවුෆකි හිස්බුල්ලා බද්දුදීන් රිෂාඩ් බද්දුදීන් මේ කට්ටියත් එක්ක ෂෝක් එකට එක වේදිකාව හිටියන්නේ. දැන් ඊට පස්සේ ඔබ දැක්කද චම්පික කවදාවත් හලාල් ගැන කතා කරනවා. කවදාවත් දැක්කද නසරස්ථානයක් ගැන කතා කරනවා. මුස්ලිම් අන්තවාදයක් තියෙනවා කියලා කතා කරාද? ඇහුණාද කවදාවත් 2015 2019 නොවැම්බර් වෙනකන් කවදාවත් කතා කරා නෑ. ඒක යොදාගත්තා. ඉතින් අපේ කට්ටියත් අර අපේ මන් දන්නේ ඒක හරිම කනගාටුයි මේ වෙලාවේ කියන්නේ. ඒ කියන්නේ හරියට හෙවිල්ලක් බැවිල්ලක් නැතුව කවුරු හරි හාමුදුරුවම කවුරු හරි මොකක් හරි සිංහලේ හරි මොකක් හරි නමකින් තියෙන සංවිධානයක් කිව්වහම වරෙල්ලා ගනෙල්ලා මෙහෙමයි කියලා කිව්වා යනවා ඕ ගාලා යනවා අපේ කට්ටිය. විමසෙල්ලකින් තොරව. ඒක නිසා වෙච්ච මම කියන්නේ නෑ මේ සිංහල බෞද්ධයට අසාධාරණයක් වුණේ නෑ. එහෙම නැත්නම් ඉස්ලාම් අන්තවාදයේ පෝෂණය වුණේ නෑ. එහෙම දෙයක් වුණා. අර සමගි ජන බලවේගයෙන් එක්වරක් චෝදනා කරනවා මේ දැන් ඔය මුස්ලිම් අන්තවාදයේ නිර්මාණය කරන සහරාන්ලට වැටුප් ගෙවලා තියාගත්තේ රාජපක්ෂ ආණ්ඩුවෙන් කියලා ඒවකට වත්මන් ජනාධිපතිවරයා ආරක්ෂක ලේකම්වරයා ඉඳපු විදිහට ඉඳපු කාලේ කියලා. මොකක්ද? දැන් හරිම වටිනා ප්‍රශ්නයක් මේක. මම ඔබට උදාහරණයක් පෙන්නන්නම්. ඔබ දන්නවා LTT දේශපාලන මණ්ඩලයේ නායකයා තමිල් චෙල්වම්. කිලිනොච්චියේදී තමිල් චෙල්වම්ගේ බංකරයට එක්වර උඩින් පාත් වෙන ගුවන් හමුදාවේ ප්‍රහාරක කෆීර් යානාවලින් එක්වරම ඔහුගේ ගෙදරට සමතලාවෙන්. දැන් හිතන්න අපේ කට්ටිය කවුරුවක්වත් හමුදාවේ නැහැනේ ත්‍රිකුණ මේ කිලිනොච්චි. ඒගොල්ලන්ගේ මර්මස්ථානයේ දේශපාලන මණ්ඩලයේ නායකයව මරන්න කොහොමද එහෙම හම්බයක් දෙයක නිකන් ඔහේ ගුණින් යන ගමන් ගොන් හමුදාව බෝම්බයක් දාන ඒක හරියට බදනවා කියද එහෙම වෙන්න පුළුවන් කන ගැස්බා වියසුදුරින් බලනවා නෑ එහෙම නෙවෙයි උනේ ඒ තමයි අපේ බුද්ධ්‍යංශය LTT එකේ කට්ටියව පාවිච්චි කරා ඔබ දන්න ඕනම සංවිධානයක සමහරු ඉන්නවා අර බලපෑමට යටත් වෙලා කරන්න වෙනවා වෙන එතන ඒගොල්ලෝ LTT කොටිය තමයි හැබැයි කොටිය හිටියට ඔළුවේ නෑ ඒ වගේ කට්ටියව තෝරලා ඒක තමයි බුද්ධ්‍යංශ දක්ෂතාවය පාවිච්චි කරා ඔහුගෙන් ඔක්තු ගත්තා ඊළඟට ඒක අපි කියනවා මේ සැටලයිට් ෆෝන් එකකින් චන්ද්‍රිකා දුරකථනයකින් තොරතුරු දුන්නා මෙන්න වෙලාව මෙන්න වඩු ඉන්නවා මෙන්න ග්‍රිඩ් රෙෆරන්ස් කියලා කියන එක අපි කියනවා මේ CTM කිවිමේදී යොදා ගන්නවා හරියට අක්ෂාංශ දේශාංශ ඒ කියන්න පුළුවන් මෙන්න මෙච්චර මේකයි මීටර 10න් 10 මෙන්න පරතරේ මෙච්චර කොටුවක් ඇතුලේ මෙයා ඉන්නේ ඒක දුන්නා ගැහුවා දැන් ඔබ හිතනවද මේ නිකන් දෙයි කියලා ඔය තොරතුරු නෑ නිකන් දෙන්න ඒකට මොන හරි වටිනාකමක් දෙන්න ඕනේ. මුදල් වෙන්න පුළුවන්, වෙන දෙයක් වෙන්න පුළුවන්, වෙන වරප්‍රසාදයක් වෙන්න පුළුවන්. බුද්ධි අංශය ගැන දන්න, බුද්ධි තොරතුරු එකතු කර ගැනීම දන්න ලෝකේ ඕන කෙනෙක්. සරත් ෆොන්සේක මහත්තයා ඔක දන්නව, දන්නේ නැතුව නෙවෙයි. දන්නවා ඕනම හමුදාවක් ඇතුළට ඕනම වෙන කණ්ඩායමක් කල්ලියක් ඇතුළට යොදලා බුද්ධි තොරතුරු ගන්නවා. ඒ සඳහා ගෙවීමක් කරනවා. ඉතින්
යුද්ධයක් දිනපු ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ බුද්ධ්‍යංශය. හරිද? මහින්ද රාජපක්ෂ මහත්තයාගේ බුද්ධ්‍යංශය ඉතා සූක්ෂමයි. එතකොට දැන් යම් කිසි කණ්ඩායමක් එනවා නම් නැගලා නිකන් අන්තවාදී ලෙස මොකද්ද ඒක ගැන මුලින්ම කරන්න ඕනේ? ඒක ඇතුළට රින්ගන්න ඕනේ. තමන්ගේ කාව හරි තමන් දන්න අය රින්ගන්න ඕනේ. රින්ගන්න පුළුවන්ද නිකන්? ඒ වගේ මේ අවදානම් සහිත දෙයකට යයිද නිකන් ගිහලා ඔයා ගිහිල්ලා එන්න අනේවා හොඳ මිනිස්සයා අනේවාට පස්සේ උදව් කරන්නේ නැහැ. ගෙවන්න ඕනේ. ඉතින් ඒ නිසා මේක මේ පඩි ගෙව්වනේ පඩි කියන්නේ මාසික වැටුපක්නේ. මාසික වැටුප් ගෙවන කියන්නේ වෙනම එකක්නේ. නෑ. කිසි ගෙවීමක් කරා. ඉතින් ඒක ගැන ඒක ගැටලුවක් නෑ. ඒ කරේ බුද්ධි තොරතුරු එකතු කරගන්න. මොකද ඒ වෙලාවේ ත්‍රස්තවාදී ක්‍රියා කරලා තිබුණේ නෑ සහරා. සහරාන්ලගේ කණ්ඩායම මොකද කරන්න කියන තොරතුරු. මා දන්න තරදී එක්තරා ඔය පසු අවස්ථාවක ගිරිතලේ කඳුරට සීල් කරලා ඔබ දන්නවා මේ එක්නැලිගොඩ කීට් නොයන් නඩුව හරහා එක්තරා මේජවරයෙක්ව අත්අඩංගුවට කරගත්තා. මා දන්න පරිදි මේ මේජවරය හරි දැන් අද කර්නල් කෙනෙක් කර්නල් බුලත්වත් ඔහු ඊටාම සමීපව කටයුතු කරා සහරාන්ගේ තොරතුරු එකතු කරා. මොකද කරේ? ඔහු අත්අඩංගුවට කීට් නොයන් නඩුව හරහා මාස 8ක් විතර රක්ෂිත බන්ධනාගාරගත කරලා බුද්ධ්‍යංශයෙන් ගැලෙව්වා. හැබැයි මේ දැන් ඔබ කියන මේ දැන් ආණ්ඩුවට නැත්තම් බුද්ධ්‍යංශ වලට උදව් කරපු සහරාන් අන්තවාදයට යන්නේ මොන හේතුවකටද? මේ පිරිස් හරි අධීක්ෂණයකට ලකුන්නේ නැද්ද පසු කාලීනව? සහරාන් බුද්ධ්‍යංශයට උදව් කරගෙන එක නෙවෙයි මෙතනින් කිව්වේ. සහරාන් නොදැනුවත්ව ඒ කණ්ඩායමට බුද්ධ්‍යංශය රිංගලා තිබ්බා. එච්චරයි. නැතුව මේ ගනුදෙනුවක් නෙවෙයි. සහරා එහෙම ගනුදෙනු කරන්න බෑනේ. සහරාන් වෙනම වැඩකුත් කරන ගමන් ආණ්ඩුවට උදව් කරන්නේ නැහැනේ. ඒකට රිංගවල තිබුණා. කවුරුවක්වත් දැන් කවුරු හරි කියනවනම් මේ සහරාන්ට පඩි ගෙවුවා කියන එක පට්ටපල් බොරුවක්. හරිද? සහරාන් හිටියා. සහරාන්ගේ කණ්ඩායමට රිංගලා තිබුණා. ඒ තොරතුරු ගත්තා. එතකොට ඇත්තටම කියනවනම් යහපාලන ආණ්ඩුව බලයටපත් වුනේ නැත්නම් සහරාන් ලොතන්ට එන්නේ නැහැ. සහරාන් ළඟට කලින් අත්අඩංගුවට ගන්නවා. හොඳයි. හරිද? ඒකයි උනේ. හැබැයි යහපාලන ආණ්ඩුව ආපු ගමන් මොකද උනේ? බුද්ධ්‍යංශය සම්පූර්ණයෙන්ම අයින් කරලා ඔබ දන්නවා. ඔබ හරියට බැලුවොත් එහෙම 2019 අප්‍රේල් මාසේ 19 වෙනිදා තමයි යුද හමුදාවට තොරතුරු සපයන්නේ. මෙන්න මෙහෙම දෙයක් වෙනවා කියලා. දවස් දෙකකට කලින් දෙන්නේ. හරි. ඒ කියන්නේ ඔබ දන්නවා මේ යුද්ධයක් LTT සංවිධානය විනාශ කිරීමේ යුද්ධයේ බරපතලම බුද්ධ්‍යංශ තොරතුරු ලබා ගැනීමේ බුද්ධි කාර්යභාරය කර යුද හමුදා බුද්ධ්‍යංශය. දෙවෙනියට නාවික හමුදා බුද්ධ්‍යංශය. ඊට පස්සේ තමයි පොලිසිය එන්නේ. හැබැයි මොකද කරේ? යුද නාවික දෙකම ගැලෙව්වා. අර කීර් එක්නැලිගොඩ නඩුව හරහා නාවික හමුදාව අර දෙමළ තරුණයන් 11 දෙනෙක් පැහැර ගැනීම කියන හරහා ඒගොල්ලන්ව වැහුවා. ඒගොල්ලන් අත්අඩංගුවට ගත්තා. ඒගොල්ලෝ හිරගත කරා. කරලා ඔබ දන්නවා බ්‍රිගේඩියර් දැන්ට මේජර් ජනරල් සලේ ඔහු තමයි බුද්ධි ප්‍රධානිය හිටියේ. ඔහු අයින් කරා. වෙන දැනුමක් නැති කෙනෙක්ව පත් කරා. හරි. හමුදාව අර LTT ත්‍රස්තවාදී විනාශ කරන්න අංකයකට හිටපු බුද්ධ්‍යංශය ගැලෙව්වා. ඒගොල්ලෝ අයින් කරා. හරි. එතකොට එහෙමනම් දැන් මොකද්ද මේ කියන්නේ? සල්ලි දුන්නා 2015ට කලින්. ඒ නිසා මතකෙ තිබ්බ සහරාන්ලට අනේ ගෝඨාභය අපිට උදව් කරා. ඊට අවුරුදු 4කට පස්සේ අනේ ගෝඨාභය බලයටපත් කරන්න අපි ඔක්කොම මරාගෙන මැරෙමු. මොන්න ජෝක් එකක්ද කියන්නේ? මාර විහිළුවන්. මේ තමන්ගේ ආගමික විශ්වාසය සහ ආගමික මතයන් ස්ථාපිත කරන්න කිසිසේත්ම උදව් කරන්න බැරි. හරි? ශක්තිමත් යුද පසුබිමත් තියෙන නායකයෙක්ව ජනාධිපති කරනවා කට්ටියක් මරාගෙන මැරිලා. මේ බොරු මේකද විශ්වාස කරන්න කියන්නේ අපිට. මොන පදනමකින්ද? හැබැයි ඊට පස්සේ අපි හොඳටම දන්නවා 2015 අගෝස්තු 17 පැවති මහමැතිවරණින් පසුව රවුෆ් හකීම් හිටපු ඇමතිවරයා කාත්තන්කුට ගිහිල්ලා සහරාන්ලගේ කාර්යාලයේ නිල ලාංඡනයේ තියෙන අර ලෙක්ටර්න් එකකුත් තියෙනවා. සහරාන්ලගේ ඔබ දැක්ක ඇති ජාතික තවුෆික් සංවිධානය. ඒක වාඩි වෙලා කතා කරනවානේ. ඒකේ ඉන්නෝ රිල්වා. ඒක සහරාන් ඉන්නෝ. මොකක් ගැනද කතා කරන්නේ? ජාතික ලයිස්තු මන්ත්‍රී ධූරය කොහොමද? කාටද දෙන්නේ කියන එක. එතකොට තේරෙනව නේද දේශපාලනයට කොච්චර දේශපාලන සහයක් යහපාලන ආණ්ඩුවට ලබා දීලා තියෙනවද කියලා. හරි? ඒක අනුවනේ සිද්ධ වෙන්නේ. එතකොට ඔබට තේරෙනවා එහෙනම් රවුෆ් හකීම් ප්‍රධාන ඇමති කෙනෙක්. හරි? ඔහු යනවා සහරාන් හම්බෙන්නේ. කොයි කාලෙද? එතකොට ගෝඨාභය ආරක්ෂක ලේකම්. මහින්ද මහත්තයාද ජනාධිපති නෑ. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපති රනිල් වික්‍රමසිංහ අගමැති. එතකොට ඒ ආණ්ඩුවේ යටතේ එච්චර කාර්යභාරයක් කරන රවුෆ් හකීම්. හැබැයි ඒ රවුෆ් හකීම් 2019 අප්‍රේල් 21 පාස්කු ප්‍රහාරයෙන් පස්සේ පත් කරපු පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවේ වාඩි වෙනවා. ඔබට මං කියනවා මේ ලංකාවේ ඕන කෙනෙකුට අභියෝග කරනවා. ඒ කොහෙවත් තැනක රවුෆ් හකීම් තියා කාගෙන්වත් කියවෙනවද සහරාම් හෂීම්ට 2015 අගෝස්තු 17න් පසු ගිහිල්ලා ඔහුත් එක්ක සාකච්ඡා කරා කියලා රවුෆ් හකීම්ට.
රවුෆ් හකීම්ට වාඩි වෙන්න බෑ එතන. ඔව් වාඩි වෙලා ඒ ටික වහනවා. හරි. එතකොට එහෙමනම් 2015 යහපාලනේ බලයට පත් වෙන්න පෙර බුද්ධි සම්ප්‍රදාය තිබ්බ කියලා ඒකට රිංගල තිබ්බ කියලා සහරාලගේ සංවිධානයේ එතකොට ගෝඨාභයට දොස් පවරනවට වඩා දෙයියනේ දොස් පවරන මේ ඉන්න කට්ටිය දේශපාලන බලය යහපාලනට ගැනීමට උදව් කරපු කෙනෙක් සහරාන්නාචි. ඒ නිසා තමයි ඔහු 2017 ඔහු සූෆි මුස්ලිම් වරුන්ට ප්‍රහාර එල්ල කරද්දි ගෙවල් ගිනි තියද්දි. හරි. පැමිණිලි පිට පැමිණිලි කරද්දි අත්අඩංගුවට ගන්න නැත්තේ. ඇයි ඒ? හකීම්ලගේ ආශිර්වාදය තිබුණා. හිස්බුල්ලගේ ආශිර්වාදය තිබුණා. කාත්තන්ගුඩේ කියන්නේ මුදා නොගත් ප්‍රදේශයක්. ඒ අයට ඕන විදිහට හැසිරුණේ. එතකොට මං අහනවා ඇයි කාදිනල් තුමනි ඔබතුමා රවුෆ් හකීම් ගැන කතා කරන්නේ නැත්තේ? සිරිල් ගාමිණී පියතුමනි ඔබතුමාලා රවුෆ් හකීම් ගැන කතා කරන්නේ නැත්තේ? ඇයි හරින් ෆර්නාන්ඩෝ මහත්තයෝ ඔබත් එක්ක එකට වාඩි වෙලා ඉන්න රවුෆ් හකීම්ලා ගැන කතා කරන්නේ නැත්තේ? ඇයි වචනයක්වත් කතා කරන්නේ නැත්තේ? ඇයි මේ දේශපාලන සම්බන්ධතා ගැන කතා කරන්නේ නැත්තේ? ඒ නිසා මේ පට්ටපල් බොරුවක් කරා. ඊළඟට දෙය කියන්නේ මොකද්ද? ඊළඟට කියනවා ඒක කාට දහනවා දේශපාලන වාසිය. දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා කියන්නේ ඒකනේ. මේ පාස්කු ප්‍රහාරයෙන් දේශපාලන වාසිය කාටද ලැබුණේ? ඒගොල්ලෝ තමයි මහ මොලකරුවෝ. මං අහනවා සජිත් මහත්තයෝ 2018 තිබුණා පළාත් පාලන මැතිවරණය. මේ පළාත් පාලන මැතිවරණයේදී අලුත්ම පක්ෂයේ පොදු ජන එක්සත් පෙරමුණ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ. නෙළුම් පොහොට්ටු පක්ෂය හදලා විතරයි. මම හිතන්නේ අවුරුද්දක්වත් වගේ කාලයක් ඒතකොට තිබුණේ. 3න් 2ක බලයක් ගත්තා. 3න් 2ක ගාල්ල නගර සභාව පවා ගත්තා. නිකන් හිතන්නකෝ ගාල්ලේ මුස්ලිම් මම හිතන්නේ 135ක් විතර ඉන්නවා. හරි? ගාල්ල නගර සභාවේ බලයත් අපි ගත්තා. හරි? එතකොට රට පුරා කොහෙද මර්මස්ථාන ඔය කොළඹ වගේ කීප තැනක ඇරෙන්න මර්මස්ථාන ඇල්ලුවා. හොඳයි. එතකොට සහරාන්ලා ගහලා තිබ්බද? එතකොට සහරාන්ලා ගහන්න නැතුව 3න් 2ක බලයක් පළාත් පාලන මැතිවරණයකදී ගන්න පුළුවන් නම් හරිද? සහරාන්ලා ගහන්න ඕනද ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට 69 ලක්ෂයක් ගන්න? මේ මොන තර්කද මේ? හොඳයි. ඔබතුමායි කාරණාව පැහැදිලි. අපි විරාමයක් ලබා ගමු. තව බොහෝ මාතෘකා පිළිබඳව කතා කරන්න තියෙනවා. අපි විරාමයක් අරගෙන කතා කරමු. ඔබ නැවතත් එකතු වෙන්නේ 7 වෙනි පැය සමගින් නීතිඥ මේජර් අජිත් ප්‍රසන්න මහත්මයා 7 වෙනි පැයට එකතු වෙන්නේ. රට කොරෝනා යුද්ධයට මුහුණ දෙන අතරේදී තවත් යුද්ධ ගණනාවකට මුහුණ දෙමින් සිටිනවා. අපි යුද්ධ ගැන කතා කළේ විශේෂම පාස්කු ප්‍රහාරය පිළිබඳව තවමත් විවිධ චෝදනා විවිධ කතාබස් ඇති වෙනවා. ඒ අතරේදී අජිත් ප්‍රසන්න මහත්මයා මේ දැන් මේ වෙනකොට බොහෝ දෙනෙක් කතා කරන තවත් මාතෘකා කිහිපයක් තමයි මේ වරායේ නගරය අපේ රට චීන කොලනියක් වෙන්න යනවා. විවිධ චෝදනා තියෙනවා විපක්ෂයෙන්. ඊට අමතරව දැන් MV Express Pearl නෞකාවේ සිදුවීම චෝදනා තියෙනවා. ආණ්ඩුව දැනම මේ වන්දි ගන්න මේ නැවක් ගිනි තිබ්බ වගේ කාරණාවක් විපක්ෂයෙන් කියන්නේ. ඔබතුමාගේ කියවීම කොහොමද? මගේ කියවීම තමයි අජිත් වරාය නගරය යෝජනාව තමයි මෑත කාලේ මම හිතන්නේ 1977න් පසුව ඒක වගකීමක් ඇතුව කියනවා. මෑත කාලේ නෝ ලංකාවේ වෙච්ච ලංකාවට වඩාත්ම වාසිදායක හොඳම ආයෝජන. හොඳම විදේශ ආයෝජනය ඔච්චරයි. ඇයි? ඩොලර් බිලියන 12ත් 15ත් අතර ආයෝජනයක්. ටිකක් නෙවෙයි. නිකමට හිතන්නකෝ ඔබ බලන්න අර අච්චර අපි ණය අරගෙන හදපු හම්බන්තොට වරාය අපි කට්ටිය කීයද රනිල්ලා අර මේ චෙක් පතත් ප්‍රදර්ශනය කළ මෙන්න විකුණනා කියලා දුන්නේ කීයද? ඩොලර් මිලියන 480කට. ඩොලර් බිලියනටත් වඩා අඩුයි. අක්කර දහස් ගාණක් එක්ක අපි ණය අරගෙන හදලා ඉවර වෙච්ච වරාය දුන්නා. දැන් මෙතන රුපියලක් අපෙන් වියදම් වෙලා නැහැ. එක රුපියලක්. ඊළඟ මොකද්ද කියන්නේ? අපේ කියනවා අපේ බින් අඟල් අපේ මේ රටේ භූමිය චීනෙට දෙනවා. කොහෙද භූමියක් චීනෙට? අපේ භූමියේ අඟලක්වත් අඩු වෙලා නැහැ. අපේ භූමියට අලුතෙන් එකතු වෙලා තියෙනවා අක්කර ගාන. හරි? මේ වැලි පුරෝලා මේ හදපු භූමියක් නේ මුහුදේ. දොයි මුහුද ඔය ටික තිබ්බයි කියලා කියනකොට අපිට මොකද්ද ඒකේ තියෙන ආර්ථික වාසිය? මුහුද විතරයි බලාගෙන රැලි නගනවා පෙරලෙනවා බල ඉන්න තිබ්බා. හරි? එච්චර තමයි. දැන් අද ඒකේ රුපියලක්වත් අපෙන් වියදම් නැහැ. සම්පූර්ණයෙන්ම චයිනම හාබ සමාගම ඒක හදලා අපිට දෙනවා ඒකේ අක්කර ගන්න. විශාල අක්කර ප්‍රමාණයක් අපිට දෙනවා බදු දෙන්න. ඒ බදු දීලා අපි මුදල් හොයනවා. ඊට අමතරව ලාභයෙන් කොටසක් අපිට දෙනවා. ඊළඟට රැකියාව වලින් 75%ක් ලාංකිකයන්ට. කොමිෂන් සභාවේ බහුතරය ලංකාවේ. දැන් කට්ටිය කියවනේ මේ චීනු කියලා මේකේ සභාපතිලා වෙන්නේ. දැන් කවුරක්වත් ඉන්නවද චීනෙක් එතන? නැහැ.
අපේ කට්ටියනේ. එහෙමනේ කිව්වේ. බහුතරය නෙමෙයි සියල්ල. දැන් සියල්ලම පාහේ මම දන්නේ ඉස්සරහට තව දෙතුන් දෙනෙක් නම් කරනවාද කියලා. නමුත් දැනට නම් කරපු ඔක්කොම අපේ. හරි. ඒක රුපියලක්වත් අපෙන් ගිහලා තියෙනවද? අපි ඕක කරනවා. රුපියලක් හරි වියදම් කරා කියලා පෙන්නන්නේ මේකට අපි. නෑ. හරි. අලුතින් සිටියමට අලුතින් දැන් ඔය මෙගාපොලිස් ඇමති චම්පික රණවගමනේ ගෙනල්ලා ඊට පස්සේ මේ ඒ ආණ්ඩුව යටතේ එමනේ කොළඹ දිස්ත්‍රික්කයට මේක ගැසට් එකෙන් එකතු කරේ. දැන් මේ කොළඹ දිස්ත්‍රික්කයට එකතු කරන් පස්සේ මේගොල්ලෝ මේක වහලා කියනවා මේක කාගේද? මේක චීනි. අපේ නෙමෙයි මේක. මේ පට්ටබල් බොරුනේ කිව්වේ. එතකොට රැකියා උත්පාදනය 75ක් ඒකේ රැකියා අපිට ඒක විතරද? මේක හරහා උත්පාදනය වෙන රැකියා. තව එළියේ කොච්චර වෙළඳාම් මේකට සම්බන්ධ වෙනවා. සංචාරක ව්‍යාපාරය බලන්නකෝ. ඇත්තම කියනවා නම් මේ අපි කිව්වට අපේ හෝටල් ලොකුයි කියලා පිට රටින් දනකුවේරෙන්ට මේ හෝටල් නිකන් අපේ අර අපි කියන ගිමන්හල් වගේ මේ ඔය ගියාම ඔය කැම ටිකක් කාලා නවතින. ඒවනේ ඇත්තටම මේ දනකුවේරෝ එන්නේ එහෙම සුවිශේෂී හෝටල් පද්ධතියක් තියෙන රටවල් වලට විතරයි. නිකන් එන්නේ නැහැ. මෙන්න වරාය නගරේ. දැන් මේගොල්ලෝ ඇවිල්ලා වරාය නගරේ විතරක් ඉන්නවද? මාසයක් ඉන්නවා අපි වරාය නගරයට ආවේ ඉතින් එළියට යන්නේ නැහැ කියනවද? නෑ. මේගොල්ලෝ යන උඩවලවේ. හරි මේගොල්ලෝ යනවා මේ මිරිස්සේ තල්මස්සු බලන්න. හරි යාල යනවා. ඔය යන අතරවාරේ සීගිරිය දකින්න. තම්බුල්ලට නගිනවා. සංචාර ව්‍යාපාරي දිනුව ගැන හිතන්න පුළුවන්. මොන තරම් දිනුවක් වෙයිද? හරි. එතකොට අපේ රුපියල ඇයි මෙච්චර බහින්නේ? නගින්නේ. ඩොලරයට සාපේක්ෂව ඇයි නගින්නේ? හේතුව ආයෝජන නැහැ. 1977න් පසුව මහ කොළඹ ආර්ථික කොමිසම එක්ක බැලුවාම මේ ජනාධිපති නීතිඥ සංජීව ජයවර්ධන මහත්මයා මේ නඩුවේදී ඉතාම පැහැදිලිව පෙන්눔 කරා. 1 බිලියනයක් උනේ අවුරුද්දකට බිලියනයක් ආයෝජන ආවේ බිලියනයකට කිට්ටු කරලවත් ආවේ මේ ඔය වරාය ඔක්කොම විකුණුපු ඒ අවුරුද්ද විතරයි. ඒ කිට්ටුවකට හරි ආවේ. බිලියනයක් නෑ 1977 ඉඳලා වසරකට බිලියනයක් ඩොලර් බිලියනයක් ආයෝජන ආවේ නෑ කියන්නේ හිතන්නකෝ. ඒ කියන්නේ මොකද්ද? අසාර්ථකයි. ඒක අසාර්ථකයි. BOI එක අසාර්ථකයි. ඉතින් ඒ නිසා තමයි අලුත් නීතියක් ගෙනහල්ලා මේ වැඩේ කරේ. ඒතර අපිට රුපියලක් වියදම් වෙන්නේ නැහැ රැකියා උත්පාදනයේ. එතකොට ආයෝජන වැඩි වෙන්න මතක තියාගන්න ඩොලර් මෙහෙට ගලනවා කියන්නේ රුපියලයගේ වැඩි වෙනවා. ඩොලරයේ පහත වෙනවා. ඩොලරයගේ පහත වැටෙනවා. හරි. ඒකට සාපේක්ෂව අපිට ගෙවන්න තියෙන ණය වාරික සහ ණය පොලි අඩු වෙනවා. ඊයේ දවසෙත් අපි දැක්ක ජනාධිපතිතුමන් ආයෝජන සමුළුවට එක් වෙනවා. මේ විශේෂයෙන් එතුමන්ගේ බලාපොරොත්තුව අවුරුදු 10ක් ඇතුළත ඒක පුද්ගල දල දේශීය නිෂ්පාදිතය දෙගුණයක් කරන්න. අනිවාර්යයෙන්. හරි සැලැස්මක් නේ. එතුමා කිව්වනේ. එතුමාගේ සැලැස්ම තමයි එතුමා කියන තවදුරටත් ණය අරගෙන රට හදන්න බෑ. එතුමා කියනවා ආයෝජන ගේන්න ඕන. ණය නෙවෙයි ආයෝජන. දැන් උදාහරණයකට මේ කොන්ක්‍රීට් කුළුණු මතින් ඉදිවෙන්න යන අතුරුගිරිය කැලණිය පාලම සම්බන්ධ කරන පාරේ කාටද දෙන්නේ? චයිනා මචන් ඒ කියන්නේ මේ චීන සමාගමකට දෙන්නේ කොහොමද දෙන්නේ? අවුරුදු 15ක් යනකම් ඒගොල්ලෝ ලාභ ලබනවා. ඒගොල්ලෝ තමයි ඉදි කරන්නේ. ওই කාරණාව තුළ ඔබතුමට හිතෙන්නේ නැද්ද දැන් රටේ හැම ව්‍යාපෘතියක්ම චීනය තමයි කරන්නේ. මේ ඇයි මොකද්ද මේ චීනියත් එක්ක තියෙන විශේෂ සම්බන්ධතාවය? අපේ රට චීන කොලනියක් කරන්න හදනවා කියන කාරණාව නැවතත් අහුරු වෙනවා මේ කාරණාවත් එක්ක. භූ දේශපාලන වටපිටාවත් එක්ක මේ වෙලාවේ බැලුවාම අපිට තේරෙනවා ඉමර්ජින් පවර් නැගී එන බලය අංක 1ට හෙට අනිද්දාම වෙන්නේ චීන. ඇමරිකාව පරාදයි. ඇමරිකාවේ පැවැත්ම රඳා පවතින අද චීනය නිසා. චීනයේ ආයෝජන ටික ගත්තොත් එහෙම ඩොලරය නැත්තරම් නැති වෙන ඇමරිකාව. ඒක තමයි ඇත්ත. හරිද? එතකොට ඇමරිකාව චීනෙන් ඒ තරම් ණය අරගෙන තියෙනවා. ඒ ආයෝජන මත ලැබෙනවා. ඒක තමයි ඇත්ත. බලය පෙන්නුවාට චීනයේ මහර වේගෙන් නැගීගෙන එනවා. දැක්කනේ අපි දැක්කනේ දැන් කොරෝනා වසංගතේ තාම ලක්ෂයකට වඩා අඩුයිනේ රෝගීන්. චීනයේ එච්චර රටක එක දවසකට මිලියන 19ක් එන්නත් කරනවා. හැබැයි ඇමරිකාවේ ලොතරැයි දෙන කැලිෆෝනියාවේ ලොතරැයියක් දෙනවා මේ එන්නත් ගත්ත අයට ඇදෙන්න. බියර් දෙනවා. ඇයි? එන්නත් ගන්න. හැබැයි චීනයේ තිබ්බ ක්‍රමයක්. මිලියන 19ක් එක දවසේ ගන්න. හරි. දැන් කෝටි 90කට ආසන්න ප්‍රමාණයක් ගහලා ඉවරයි. එන්නත්. චීනේ. හරි. මෙන්න ඒගොල්ලන්ගේ වැඩ. අන්න ඇමරිකාව. එතකොට අපිට මොකද සිද්ධ වෙන්නේ? අපි කියනවා වෙනදා වගේ නොබෙන්දි જાති අපි පැත්තකටවත් නැහැ කියලා හිටියොත් මොකද වෙන්නේ? අපිට කවුරුත් නැහැ කියන්නේ ඇමරිකාව බටහිර ප්‍රමුඛ ඔය කට්ටියම එකතු වෙලා අපිව ජිනීවා මරවලට හිර කරලා අර ආරක්ෂක මණ්ඩලයට ගිය ගමන් ආරක්ෂක මණ්ඩලයේදී වීටෝ බලය පාවිච්චි කරලා විරුද්ධ වත උස්සන කෙනෙක් හිටියේ නැත්තම් මොකද? අපිට ආර්ථික සම්බාධක පනවලා අපේ කට්ටියව අල්ලගෙන ගිහිල්ලා අපේ ඔය ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහත්තයා විතරක් නෙවෙයි ඔය ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා මහත්තයාවත් කුදලගෙන ගිහිල්ලා ජාත්‍යන්තර අධිකරණ නඩුවා. ඒක වලක් වෙලා තියෙන කවුරු හින්දාද? චීනය සහ රුසියාව නිසා.
චීනය සහ රුසියාව අපේ ආරක්ෂක මේ වෙලාවේ. නිෂේධ බලය පාවිච්චි. නිෂේධ බලය පාවිච්චි කරලා. එතකොට ඒ හරහා ඊළඟට ආයෝජන චීනය ආයෝජනය කරනවා. දැන් බලන්නකෝ දැන් අපිට මොකද්ද කියන්නකෝ අපිට රුපියලක්වත් ණය ගන්නවද මේ අතුරුගිරිය කැල්ලි පාලම අතර පාර හදන්න නෑ. අපි ණය අරගන්නේ නෑනේ. ඒගොල්ලෝ ගොඩනගලා ඒගොල්ලෝ ලාභය ලබලා අවුරුදු 15ක් අවුරුදු 3යි ඉදිකිරීමට අවුරුදු 15යි මේ පාවිච්චියට ඒගොල්ලෝ ලාභය ලබන අවුරුදු 18කින් අපිට දෙන්න. පාරක් අපිට හම්බ වෙනවා නිකන්. ඉතින් මොකද්ද කවුද ජනාධිපතිතුමාට දැන් කියන්නේ ණය උගුලක හිර කළා කියලා. එතකොට වරාය නගරේ ණය උගුලක හිර කළාද? නෑ. අතිශය අමාරු අවස්ථාවක ණය ගන්න සිද්ධ වුණා. ඇයි? මතක තියාගන්න. නජිත් අපි කවුරුත් කතා කරන්නේ නෑ මේ කොහොමද මේ අපේ රට පවතින්නේ කියලා. කොහොමද පවතින්නේ? අපේ අපනයන ආදායම සහ ආයෝජන වලින්. මොනවද අපේ අපනයන? තේ සහ ඇඟලුම් ඊට පස්සේ සුළු අපනයන භෝග ටික. වැඩිම අපි අපෙන්නේ මොනව මතද? විදේශ රටවල ඉඳලා අපිට එවන ඩොලර් පව්. රියල් දිනාර්. දැන් මොකද කොරෝනා වසංගතය නිසා වුණේ 150කින් විතර ඒක අඩු වුණා. ඇයි? දහස් ගාණක් වෙනද අපිට රටවල වලට යන අපේ රැකියාව වලට යන අය මෙන්න ගෙදර ඉන්නේ. එහි ඉන්න අයගේ රැකියාව ඉවර වෙලා ඒගොල්ලෝ මෙහි ඉනවා. ඉතින් කොහේද? ඒ ආදායම 150කින් විතර අඩු වුණා කියන්නේ. සංචාරක ව්‍යාපාරය බිඳුවට බැස්සා. බිලියන ගාණක් වාර්ෂිකව අපිට එකතු කළ දෙන සංචාරක ව්‍යාපාරය. ලක්ෂ 3කට අධික කට්ටියක් රැකියා උත්පාදනය කළ තියෙන සංචාරක ව්‍යාපාරය. බිඳුවට පැටිලා. එතකොට මොකද්ද වෙන්නේ? ආදායම අඩු වෙලා ඉන්නේ. ඊළඟට කෝටි කීයක්ද? මම දැක්ක කෝටි 3000 ගාණක් වියදම් කරලා තියෙනවා දැනට කොරෝනා මර්ධනයට අපි. බිලියන ගාණට බලන්නකො කොච්චරද කියලා. හොඳ කොරෝනා මර්ධනයත් එක්ක වටාපිටාව නිර්මාණය වෙච්ච දේවල් එක්ක තමයි ඔය ඔබතුමන් කතා කරන්නේ. හැබැයි ඔය සිදුවීම් වෙන අතරදී දැන් කොළඹ වරායට නැවක් එනවා MV එක්ස්ප්‍රස් පර්ල් නෞකාව. දැන් එක්තරා නැවක් දැන් මේ බඩු බහලුම් මේ ගොඩබාන අවස්ථාවේදී ඒනව ගාල් කරලා තියෙනවා මේ මුහුදේ. ඒනව නවත්තලා තියෙනවා. හැබැයි මේ චෝදනාවක් තියෙනවා මේ නැව අපේ රටට ඇතුල් වෙනකොටම දැනගෙන හිටියා මේක ගිනි ගන්න පුළුවන් නැවක් වන්දි ගන්න බලාපොරොත්තු වෙන තමයි මේ හැම දෙයක්ම කළේ කියලා විපක්ෂින් චෝදනාවක් තියෙනවා. ඔව් මෙහෙමයි. මේක සිංගප්පූරුවට අයිති නැහැ. සිංගප්පූරුව විහිළු තහළු සපයන රටක් නෙවෙයි. සිංගප්පූරුව කියන්නේ විනයක් ඇති ආර්ථික ශක්තියක් තියෙන රටක්. මේ නැව නිෂ්පාදනය කළා තාම ගමන් වාර 3යි කියලා තියෙනවා. විශාල නැව. හරි? ඊට කලින් අපේ රටට ඇවිල්ලා තියෙනවා මේ නැව. මේ නැව එක වතාවක් හරි දෙවතාවක් හරි අපේ රටට ඇවිල්ලා කොළඹ වරායට ඇවිල්ලා ගිය නැව. එතකොට මොකද්ද මේක වුනේ? මේ සිද්ධිය ගිනිගත්ත ගමම්ම විපක්ෂයේ ඉතාම සූක්ෂම ලෙස මතවාදයක් ප්‍රකාශ කරා. ඒ තමයි කටාර් සහ ඉන්දියාවේ වරායන් විසින් ප්‍රතික්ෂේප කරපු ඇතුළට ගන්න ප්‍රතික්ෂේප කරපු නැවක් අපි ගිනි ගනිමින් ඉන්න නැවක් ඇතුළට ගත්තා. ඕකනේ කතන්දර. ඇත්තටම එහෙම ප්‍රතික්ෂේප කළා තිබ්බද කොහොමද? මම කියන්න. ඕන කෙනෙකුට දැන් අද ගිහලා පර්ල් එක්ස්ප්‍රස් ශිප් කියලා හරි ගැහුවොත් ඔන්ලයින් කියලා ගැහුවොත් මේ ටික ඔක්කොම එනවා. මොනවද කතන්දරේ? මේ නැව ගැන කතන්දරේ. අප්‍රේල් 11 කටාර් වල හමාඩ් වරාය පැය 19ක් මේක නවත්තගෙන තියෙනවා. වරාය බඩු ගොඩ බෑම ආපහු ඒ ඔක්කොම සිද්ධ වෙන පැය 19ක්. අප්‍රේල් 15 සමාවෙන්න මැයි 15 අප්‍රේල් මැයි 11 හමාඩ් වරාය කටාර් වල මැයි 15 ඉන්දියාවේ වරාය පැය 8ක් නවත්තගෙන තියෙනවා. පැය 8යි විනාඩි ගානක්. හරි? නවත්තගෙන බඩු ගොඩ බාලා තියෙනවා. එතකොට රසායනික ද්‍රව්‍ය තිබිලා තියෙනවා. දැන් කට්ටිය කියනවා මේ රසායනික ද්‍රව්‍ය තියෙන එකේ කොහොමද ආහාර දෙන්නේ? එකට නෙවෙයි තියෙන්නේ. ඒවා බහලුම් වෙනම. හරි? බහලුම් 10 ගානක්. ඔව් ගොඩක් තියෙනවානේ. එතකොට ඒගොල්ලෝ ඉල්ලලා තියෙන මේ යම් කිසි රසායනික ද්‍රව්‍ය වගේක් තියෙනවා. ඒවා මේ බාන්න ඉඩ දෙන්න කියලා. මේ වරායන් දෙක මේකට ප්‍රතික්ෂේප කළා තියෙනවා. හැබැයි ඊට පසු ගමනාන්තයේ තිබුණේ මැයි 19 ලංකාවට. හේතුව ඇයි? ලංකාවට ගොඩක් බඩු ගොඩ බාන තිබුණා. කරවල, හාල් මැස්සු. හරි? ඊළඟට මැද පෙරදිග කාන්තාවන්ගේ බහලුම් ගොඩක් බඩු එවනවනේ ඒගොල්ලෝ. එක බඩු. විශාල ප්‍රමාණයක් මෙහි තිබුණා බඩු. ඉතින් ඕ නාවික ක්ෂේත්‍රයේ වෙළඳ නාවිකකරණය ගැන දන්න ඕන කෙනෙක් දන්නවා. අපේ කොළඹ වරායේ ගමනාන්තයක් නම් ඒ කියන්නේ නවත්තන තැනක් නම් නැව අමුතු අවසර ගන්න ඕනේ. අමුතු අවසර නිකන් හිතන්නකෝ අපේ යන යාල්දේවි දුම්රිය යනවා නම් යාපනයේට කංකසන්තුරේ යන්න කලින් අවසර ගන්න ඕනද යාපනේ? නිකන් මාර විහිළුවක් නෙමේ. එහෙම අවසරයක් නැහැ. ඒ කියන්නේ ගමනාන්තේ නෑ යන්න දෙන්න. ගමනාන්තයක් ඒ කියන්නේ යන ගමන් නම තුම්පලක්නේ. ඉතින් ඒක ආව නීත්‍ය අනුකූලව. ආවා. එතකොට 19 ඇවිල්ලා 20 වෙනකොට මේ රසායන ද්‍රව්‍ය තිබුණා. එතකොට ගින්නක් තිබුණේ නැහැ එතකොට. ඒගොල්ලෝ උත්සාහ කරේ මොකද්ද?
අපේ වරායට කිලෝමීටර් 9.5ක් ඈතින් නවත්තලා ඒ රසායන ද්‍රව්‍ය අඩංගු පහළුම් අපිට දෙන්න. එතකොට අපේ නිරීක්ෂකයෝ ගිහිල්ලා ගොඩ වෙලා බලලා අර හබ මාස්ටර් ඔබ දැක්ක කතා කරලා පැහැදිලිව කිව්වනේ. ඒගොල්ලෝ ඒක ප්‍රතික්ෂේප කරනවා. බෑනේ. අපිට ගන්න බෑ. අපි හරි දේ කළා තියෙන්නේ. ඔන්න ඔය රසායනික ද්‍රව්‍ය අඩංගු පහළුම් අපි කොළඹ වරායට ගෙන්නලා ඒකේ ගින්නක් අරගෙන තව නැව් ගිනි ගත්තා නම් හරි කොළඹ වරාය ගින්නක් ඇතුණා නම් ඔන්න අපි වැරදි. ඇයි? නිරීක්ෂණය කරලත් මේ මොකද්ද මේ අනුතර ගෙට දාගත්තේ කියලා. නමුත් මේකේම නෙවෙයි අපිට බෑ එන්න කියන්නේ. එතකොට එහෙනම් නීත්‍යානුකූලව ඇවිල්ලා තියෙන්නේ අපේ ගමන් කරන අතර වර නැවතුම් පොලක් කොළඹ වරාය අපිට ප්‍රතික්ෂේප කරන්න බෑ. අපි කොහෙත්ම දැනගෙන හිටියේ නෑ මෙහෙම ගින්නක් ඇති වෙන්න පුළුවන් කියලා. ගින්න කියන එක කලින් දන්නව. ඒගොල්ලෝත් දන්නවද අඩු ගන්න. ඒගොල්ලෝ දන්නවනම් මේක ගිනි ගන්න කියලා. ඒගොල්ලෝ ඉන්දියාවෙ ඉඳලා ලංකාවට එන්නේ නෑ. ඕකෙන් නැගලා ඔන්න ගිනි ගන්නව ඕන දෙයක් කියලා බෝට්ටුවක හරි නැගලා එනවනේ නේද? ඒ කියන්නේ මුහුද ගොඩබිමට එනවනේ. ගිනි ගන්න හදන නැවක ඉන්දියාවෙ ඉඳලා ලංකාව කොළඹට වරායට එයිද? මේ ගිනි ගන්න පුළුවන් කියන නැවක. 20 ගානක් කොහෙද ඉඳලා තියෙනවනේ දැන් ඒක සමහරු තුවාල වෙන. දැන් සමහර රෝහල් ගත්ත වෙන. ඉතින් මෙච්චරයි. ඉතින් මේක මේවට කියන්නේ හදිසිය නේද? මේ වගේ වෙන්න බෑයි. වෙන්න බෑයි. ඕන තරම් වෙනවා දැන් එක කර්මාන්තශාලා ගිනි ගන්න. කෝච්චි ගිනි ගන්න, බස් පිටින් ගිනි ගන්න. වෙන්න පුළුවන්. හරි. එතකොට මේක ප්‍රධානම වැරද්ද උනේ තමයි අනවසරයෙන් ඇතුළට ගත්තා කියලා. අපිට අයිති නැති නැවක් අපි ගත්තා. සම්පූර්ණ බොරුව. එතකොට අපිට කරන්න පුළුවන් දේ කර ගිනි නිවන්න උත්සාහ කර ගිනි නිවන්න බෑ. මොකද ඒ අයහපත් කාලගුණය දැක්කනේ. කුසුළු සුලඟක් ආවා. ඒ වගේ ප්‍රශ්නයක් ආවනේ. ඉන්නවත් බෑ. එතනට යන්නවත් බැරි තත්ත්වයක් ආවා. හොඳයි. ඉතින් ඉවරයි. එතකොට දැන් මේක ඇයි මේ පට්ටපල් බොරුව කියන්නේ? මම අභියෝග කරනවා මේ වෙලාවේ. තාමත් පුළුවන් නම් සජබ හරි කාට හරි කියන්න. ලංකාවේ නැවතුම්පලක් නෙමෙයිද මේ නැව? එතකොට නාවික නීතියට අනුව නැවතුම්පලක් වෙනවා නම් අපේ කොළඹ වරාය අපිට ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. දැන ගිනි ගන්නවා කියලා නාවිකයෝ ඒකේ එයිද? අපි කරේ ඒගොල්ලන් මුදාගත්තා. හොඳයි. අපිට මොහොතක් දෙන්න අපේ විරාමයක් ලබා ගමු. ඔබටත් එකතු වෙන 7 වෙනි පැය සමගින් නීතිඥ මේ ජාජිත් ප්‍රසන්න මහත්මයා 7 වෙනි පැය මැදිරියේ ඉන්නේ 2009 යුද්ධේ ජයග්‍රහණය කළාට පස්සේ අපිට විවිධ යුද්ධවලට මුහුණ දෙන්න වුණා. ඒ යුද්ධ ගැන අපි කතා කරමින් හිටියේ. දැන් මේ වෙනකොට අපි මුහුණ දෙන යුද්ධේ කොරෝනා යුද්ධය. අද සයිනෝෆාම් එන්නතේ දෙවෙනි මාත්‍රාව එන්නත්කරණය ආරම්භ වෙනවා. ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවෙනි මාත්‍රාවත් පුළුවන් උපරිමෙන් අපි දකිනවා රජයේ කටයුත්ත කරගෙන යනවා. හේතුව දැන් එන්නත් නිෂ්පාදකයෝ පවා ඔවුන්ගේ රටින් පැනලා ගිහිල්ලා වෙන තැන්වල ඉන්නේ. ඉතින් මේ කාරණාත් එක්ක දැන් විපක්ෂින් ප්‍රබල චෝදනාවක් තියෙනවා මේ ඉන්නත්කරණය හරියට සිද්ධ වෙන්නේ. අපි දැක්ක වෛද්‍ය අංශත් විවිධ දේවල් කියනවා. ඔබතුමන්ගේ මතයට අනුව කොහොමද මේ කටයුත්ත ජනතාවට හිතසුව පිණිස සිද්ධ වෙන දෙයක්? හැබැයි මේක හරියට වෙනවද? අඩුපාඩු තියෙන වෙන්න පුළුවන්. මම කියන්නේ අඩුපාඩු නැතුව කිසි දෙයක් වෙනවා. දැන් යුද්ධයක් කරානේ. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා බාරගත්ත ජනාධිපතිතුමා විදිහට ආරක්ෂක ලේකම්තුමා කල්පනා කරපු යුද්ධෙත් අඩුපාඩු වුණානේ. ඒ අවුරුදු දෙකමාර තුලත් අඩුපාඩු සිද්ධ වුණා. අපි මුහමාලේ කෑවා. හරිද? සරත් පොන්සේක මහත්තයා හමුදාපති විදිහට මුහමාලේ පට්ට පතුරු යන ගුටි කෑවා අපි. හැබැයි සමස්තය බැලුවා. අපි ඒකට කියනවා ඔබට සටනක් දෙකක් පෙරදෙන්න පුළුවන්. වඩා වැදගත් වෙන්නේ සටනක් දෙකක් පෙරදීම නෙවෙයි යුද්ධයේ ජයග්‍රහණය. අල්ටිමේට් එයිම්. අවසාන ඉලක්කය. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සෞභාග්‍යයේ දැක්ම යටතේ නිකන් ආපු කෙනෙක් නෙවෙයි. හොඳට හොයලා බලලා විද්වතුන්ගේ අදහස් අරගෙන දැක්මක් සෞභාග්‍යයේ දැක්ම. ඒක තමයි අපේ අර ආගමික පොත ධම්මපදයේ අපේ බයිබලයේ වෙන්න ඕනේ ධම්මපදයේ වෙන්න ඕනේ ඒක. මේ දේශපාලන ලෝකයේ අද සෞභාග්‍ය දැක්මත් එක්ක ඉතා පැහැදිලි සැලැස්මකට ඉක්මවා වැඩ කරන්නේ. හරි? නිකන් බලන්නකෝ අනිත් රටවල අපි වගේ 4 ගුණයක් වෙච්ච ජර්මනියේ ඇන්ජෙලා මර්කල් කියන අවුරුදු 16ක් විතර එකට චාන්සලර්වරයා විතර ඉන්නේ. එක නායකයා. මොකද්ද? අපි වගේ කී ගුණයක් මැරුණාද? කී ගුණයක් ලෙඩ්ඩුද? නේ? ආර්ථිකය කොච්චර ඒගොල්ලන්ගේ කඩා වැටුණාද? ওই ශක්තිමත් කියන මෝදිලාගේ ඉන්දියාවේ මොකද වුනේ? හරි? අද බංග්ලාදේශයේ මොකද තත්ත්වය? අද නේපාලයේ මොකද තත්ත්වය? පාකිස්තානයේ මොකද තත්ත්වය? හරි? අපි ශක්තිමත්ව ඉන්නවා. අපේ මහමග මැරිලා වැටෙන්නේ නැහැ අපේ කට්ටිය. හරි? අපේ ගංගාවල කොවිඩ් මලමිනී පාවෙන්නේ නැහැ. ජනාධිපතිතුමා ඉතාම දක්ෂ ලෙස කළමනාකරණය කරලා අද අපිට තියෙන නිපැයුම් බොහොම පොඩ්ඩයි නිෂ්පාදන පිටරටට යවන්නේ. ඒ නිසා අපනයන ආදායම ටිකක් හරි අවශ්‍යයි. ඒක රැක ගන්න යම් කර්මාන්ත ටිකක් විවෘත කරලා තිබෙනවා. එහෙම ඒ අතර වාරයේ එතුමා චීනෙන් ඉතාම දක්ෂ ලෙස
දැන් මිලියන 10ක් ගත්තා. ඊට කලින් උත්තාව. දැන් බදාද තවත් එනවා මිලියන 10ක්. එන්නත් කරන්නේ සිද්ධ වෙනවා. ඔබ දන්නවද 65%ක් ජනතාවගෙන් එන්නත් කරන්නේ වුණාම සමූහ එන්නත් කරන්නේ. සමූහ අපි කියනවා ප්‍රතිශක්තිකරණය. herd immunity. ඒක ආපු ගමන් අපේ රට. ඒ නිසා එතුමා ආර්ථිකයේ වැටෙන්න නොදී මිනිස්සු බඩගින්නේ මැරෙන්න ඉඩ නොදී එන්නත් කරණය හරහා කොවිඩ් පරාද කරලා සෞභාග්‍යයේ දැක්ම මගින් රට දියුණු කිරීමේ ගමන් මගට යනවා. ඒක නිසා තමයි අපි ඊයේ දැක්කේ මේ අධිවේගී මාර්ගය ඒ වගේම පාලම් ගුවන් පාලම් 5ක් එකවර ඉදිරි වෙනවා. සංවර්ධනයත් එක විදිහට වෙනවා. ඒ නිසා මම හිතනවා මේ වෙලාවේ අතිගරු ජනාධිපතිතුමත් එක්ක අපි ඔක්කොම ඉන්නවා. පක්ෂ විපක්ෂ ભેදයකින් තොරව විශ්වාස කරන්න එතුමාව. එතුමා මේ රට ගොඩ ගන්නවා. හොඳයි. ඒක තමයි මට දෙන්න පුළුවන්. මම විශ්වාස කරනවා රණවිරුවෙක් විදියට නීතිඥයෙක් විදියට එතුමා ගැන දන්න කෙනෙක් විදියට අපි ඔක්කොම එතුමාට උදව් කරමු. අනිවාර්යයෙන්ම එතුමා රට ගොඩ ගන්නවා. මම වගකීමක් ඇතුව කියනවා මාස 4ක් ඇතුළත අපිට පුළුවන් කොරෝනා මර්ධනය කරන්න අඩු ගානේ 180ක් මර්ධනය කරන්න අපිට පුළුවන් කියලා මම හිතනවා. හොඳයි. තව බොහෝ දේ කතා කරන්න තියෙන හැබැයි අපිට ලැබිලා තියෙන කාලය සීමා සහිතයි. අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක දවසේ 7 වෙනි පැයට එකතු වුණා. නීතිඥ මේජාති අජිත් ප්‍රසන්න මහත්මයා ඔබතුමන්ට බෙහෙන්ම ස්තුතියි. බොහොම ස්තුතියි. අපි සූදානම් සමුකන්න යලිත් ඔබ මුණ ගැහෙන්නේ හෙට උදේ 7ට. සුබ දවසක්.